5ක් බර අඩු කරගත්තේ ගොඩක් හොඳට කෑම කන ගමන් කියලා. ඔව් කෑම කන ගමන් එක්සර්සයිස් කරන ගමන් තමයි මම ගොඩාක් බර අඩු කරගත්තේ. ඉතින් ගොඩාක්ම ඩයට් එක තමයි මට මේකට හෙල්ප් වුනේ. ඉතින් මේ දේ හරියාකාරව කරගන්න මම එක ජාතිය මං ආස කෑම රසම රස විදිහට ඒ වගේම බර අඩු කරන විදිහට හදාගෙන කෑවා. ඉතින් මං ආස කරපු ඩයට් රෙසිපි එකක් සලාඩ් එකක් තමයි මං අද ඔයාලට ගේන්න හිතුවේ. ඒක හදන්නේ මෙන්න මේ වගේ බතලවල. මෙතන මම බතල ගෙඩි 3ක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා දන්නවා බතල කියලා කියන්නේ ගොඩාක් පෝෂ්‍යදායී ඒ වගේම තන්තු අධික ආහාරයක්. ඉතින් ඒකෙන් අපිට ගොඩාක් වාසි ප්‍රයෝජන තියෙනවා බර අඩු කරගන්න ඩයට් එකේදී. ඉතින් අද මේක හදාගන්න මේ බතල ගෙඩි 3 මම හොඳට සෝදලා අරගෙන මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයේ කැබලි වශයෙන් කපා ගන්නවා. ඉක්මනින්ම තම්බ ගන්න පුළුවන් වෙන විදිහට කුඩා කැබලි වශයෙන් තමයි කපා ගන්න. ඊට පස්සේ මේ වගේ සොස් පෑන් එකකට දාලා අපි මේ ටික හොඳින් තම්බ ගන්න ඕන. බතලවල පොත්ත මම ඉවත් කරගෙන නැහැ. ඉතින් බතල ටික වැහෙන විදිහට මේ වගේ වතුර එකතු කරගෙන පියන වහලා අපිට පුළුවන් මේක විනාඩි 15ක් 20ක් වගේ හොඳින් තම්බ ගන්න. ඉතින් දැන් අපේ බතල ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. බලන්නකො මේ බතල එක හොඳට තැම්බිලා තියෙනවා වලට පේන නැති. අපි දැන් මේකන පොත ඉවත් කරගන්න ඕන. දැන් මේ විදිහට බතල එක අරගෙන බතල හොඳට ටිකක් නිවුණාට පස්සේ බතලාලේ මෙන්න මේක මේ විදිහට අපිට පුළුවන් හරිම ලේසියෙන් පොත්ත ඉවත් කරගන්න මේ බතල පොත්ත. හැමෝම දන්නා වගේ බතල කියලා කියන්නේ ගොඩාක් පෝෂ්‍යදායී ආහාරයක්. ඉතින් මේ අල වර්ගයේ ෆයිබර් අන්තර්ගතය ගොඩාක් ඉහළ තත්වයක. ඒ වගේම වතුරත් ගොඩාක් තියෙනවා. ඉතින් වතුර අන්තර්ගතය සහ තන්තු අන්තර්ගතය ගොඩක් වැඩි නිසා මේක අපිට උදව් වෙනවා ඉක්මනින්ම බර අඩු කරගන්න. ඒ වගේම උදරය වටා තියෙන මේ දේ ඉක්මනින් දහනය කරගන්නත් මේකේ මේ තියෙන තන්තු අන්තර්ගතය වැඩිවීම බලපානවා. ඉතින් ඒ නිසා බතල කියලා කියන්නේ වෙන අල වගේ නෙමෙයි. අල වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් පෝෂණීය ආදේශකයක් කිව්වොත් නිවැරදි. මේකේ කැලරීසුත් තියෙන්නේ කප් එකක වගේ ප්‍රමාණයක 100ක් වගේ. ඉතින් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් අල ටික සුද්ධ කරලා ඉවර කරගත්තට පස්සේ මම පෑන් එක හීට් වෙන්න තියලා මෙන්න මේ වගේ මීට් බෝල්ස් ටිකක් ෆ්‍රයි කරගන්නවා. එකට මම පාවිච්චි කරේ පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක ප්‍රමාණයක්. ඔයාලට ඔලිව් ඔයිල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම චූටියට කපාගත්ත බීලුණු ගෙඩි භාගයක් සහ චූටියට කපාගත්ත සුදුලුණු ගෙඩි සුදුලුණු බික් 3ක් එකතු කරගන්නවා. ඒ ටික එකතු කරගත්තට පස්සේ අපේ බතල කෝප්ප එකක ප්‍රමාණය එකතු කරගන්නවා. කෝප්ප එකකටත් අඩු ප්‍රමාණයක් තමයි මෙතන තිබුණේ. ඉතින් ඒ ටිකත් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ ටික හොඳින් සීසන් කරගන්න ඕනේ. අපි ඉතින් මේකට කැමති විදිහට අපිට පුළුවන් හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් එකතු කරගන්න රස අනුව. ඒ වගේම ගම්බෙලිස් එකතු කරගන්න පුළුවන්. ඔයාලට ඔරිගනෝ, තයිම්, ඒ වගේම කෑලි මිරිස් ඒ වගේ දෙයක් වුණත් අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ටික හොඳින් කලවම් කරගන්නවා, මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ මේකට මම අමු මිරිස් කරල්ලාට එකතු කරගත්තා. ඒ වගේම නිවිති කෝප්ප එකක ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. නිවිති කියලා කියන්නේ ෆයිබර් අන්තර්ගතය සහ යකඩ අන්තර්ගතය ගොඩාක් වැඩි කොළ වර්ගයක්, පලා වර්ගයක්. ඉතින් එකත් එකතු කරගත්තට පස්සේ මම එකතු කරගන්නේ තක්කාලි ගෙඩියක්, ලොකු තක්කාලි ගෙඩියක් සහ healthy fats එකතු කරගන්නවා. කටකජු සහ ආමන්ඩ්ස් 4ක් 5ක් මම එකතු කරගන්නවා චූටියට කපලා. මේ සලාඩ් එකේ ක්‍රන්චි ගතිය වැඩි වෙන්න. ඉතින් මේ ටෙම්පර්ඩ් ස්වීට් පොටැටෝ ඩිෂ් එක හරිම රසවත් ඒ වගේම හරිම පෝෂණීයයි. ඔයාලට දවල් ආහාරය වෙනුවට මේක ඔෆිස් ගෙනියන්න නැත්නම් ස්කූල් ගෙනියන්න උනත් පුළුවන්. ඉතින් දැන් අපි අපේ මේ ස්වීට් පොටැටෝ ඩිෂ් එක හදාගෙන ඉවරයි. බර අඩු කරගන්න උදෑසන ආහාරය හෝ දහවල් ආහාරය විදිහට ඔයාලට මේක අරගෙන යන්නත් පුළුවන්. ඉතින් හරිම ලේසි පහසු හදාගන්න
ආමන්ඩ් සහ රටකජු අත්‍යවශ්‍යම නැහැ. නමුත් ඔයාලට තියෙනවා නම් එකතු කරගන්න. එතකොට හරිම රසයි. ඔයගොල්ලෝ ක්‍රන්ච් ගතියක් තියෙයි ඔයාලගේ මේ ස්වීට් පොටෑටෝ ඩිෂ් එකේ. ඒ වගේම තමයි ඔයාලා කැමති නම් මේ ඩිෂ් එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. කවිද ඩෑඩ් ෂෙෆ් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා all bell icon එක press කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ රසම රස ඩෑඩ් recipes upload කරපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. මේක හරිම රසයි. ඉතින් ඔයාලා meat balls වෙනුවට chicken fish උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් ඩෑඩ් recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.